Hello, welcome back. Right. ඉතින් අපේ complete web development course එකේ දැන් අපිට කතා කරන්න තියෙන්නේ CSS ගැන. CSS ගැන කතා කරද්දී CSS කොටස් තුනක් තියෙනවා. ඉතින් අපි ටික පිළිවෙලට කතා කරගෙන යමු. Right. ඉතින් මම එතනට අපේ ඔක්කොම file අපි save කරලා තිබෙන web කියන folder එකේ right mic open කරගෙන අලුත් folder එකක් හදා ගන්නවා 02 කියලා. Right. Okay. මම මෙතනින් අපි කලින් හදපු HTML file එකෙම copy එකක් ගන්නම් මම. Right. ඒක lazy අපිට. right මම එක හදලා ඒක rename කරගන්නවා CSS කියලා right අපි මේකත් එක තමයි වැඩ කරන්න යන්නේ edit with notepad++ කියලා ගත්තා මේක iframe එක මම delete කරලා දාන අපි කලින් වැඩ කරපු එක right ඒ වගේම මේක අනිත් පැත්තෙන් open කරගන්නවා right අපි CSS වල edit කරගෙන යමු okay right right මම title එක මෙතනට දෙනවා CSS කියලා දෙනවා right ඊට පස්සේ මේක save කරගන්නවා right it's working okay අපි මුලින්ම body tag එකේ ඇවිල්ලා අපි normal paragraph එකක් use කරමු මේ විදිහට මම දැන් type කරනවා අපි මෙච්චර type කරමු ඒකම පාවිච්චි කරමු Hackinglk YouTube කියලා තියෙනවා ඊට පස්සේ tag එක දාලා මේ විදිහට paragraph tag එක close කරනවා right අපිට ඊට පස්සේ සාමාන්‍ය විදිහට මේක බැලුවොත් අපිට මෙතන පෙන්න Hackinglk YouTube කියලා අපේ type කරපු text එක පෙන්න අපි පොඩි style එකක් දාමු මෙතනට අපිට පුළුවන් මෙතනදී මේක ලස්සන කරන්න CSS පාවිච්චි කරන්න පුළුවන් කියලා මම කිව්වා. එතන CSS වල පාවිච්චි කරන ක්‍රම තුනෙන් පළවෙනි එක තමයි inline CSS කියන්නේ. right අපි එතන example.com එකට ගියාට පස්සේ right මම අපසර ගිහින් පෙන්නන්න. example.com එකට ගියාට පස්සේ මෙතනින් ගිහින් page source බලපුවාම අපිට බලා ගන්න පුළුවන් උනේ styles ටික වෙනම තියෙනවා මෙතන. මෙන්න මෙතෙන් ගත්තාම මේ style ටික වෙනම තියෙනවා CSS ටික. මේකට කියන්නේ internal CSS කියලා. අපි ඊට කලින් පොඩ්ඩක් inline CSS කියන්නේ මොකක්ද කියලා බලමු. right okay. මෙතන බලන්න පුළුවන් මේ p tag එක ඇතුළෙම මේකට අදාළ කරන style ටික දෙන්න. right මම දැන් type කරනවා මෙතන style එක මම type කරනවා attribute එක. right ඊට සමානයි කියලා දීලා මම මෙතන දෙනවා color එක මෙයාට මුලින්ම දෙමු අපි. right color කියලා type කරලා colon එක දාලා මම red කියලා දෙනවා red කියලා දීලා අප semicolon එකෙන් මෙයාව මේ attribute මේ color කියන කොටස ඉවර කරනවා අපස්සේ අප මෙතනින් quotes එකක් දාලා මේක සම්පූර්ණයෙන්ම මේ attributes කොටස සම්පූර්ණ කරලා දානවා right okay මම මේක save කරලා ආපහු සැරයක් refresh කරලා බලමු මේක සම්පූර්ණයෙන්ම රතු වෙලා තියෙනවා ඒ වගේම අපිට තවත් මෙතනින් ඕන තව CSS එකක් මෙතනින් අපිට පාවිච්චි කරන්න පුළුවන් ඒක තමයි font size එක පොඩ්ඩක් වැඩි කරගමු font size කියලා මම type කරනවා right ඊට පස්සේ colon එකක් දාලා 200% දෙනවා ඒ කියන්නේ දෙගුණයක් විශාල වෙන්න කියලා ඊට පස්සේ ආපහු semicolon එකක් දාලා මේක මෙතනින් මේ මෙන්න මේ font size කියලා දාලා කොටස ඉවර කරනවා right ඔයාලට පැහැදිලි ඇති මෙතන semicolon එකක් දාන්න හැමතිස්සෙම මේ අදාළ කොටස ඉවර වෙද්දි ඒ වගේම colon එකක් දාන්නේ අදාළ කොටස එකට value එකක් දෙද්දි කියන්නේ color එක මොකක්ද කියලා කියද්දි තමයි colon එකක් දාලා red කියලා කියනවා font size එක මොකක්ද කියද්දි colon එකක් දාලා 200% කියනවා ඒ වගේම මේ අදාළ සම්පූර්ණ කොටස ඉවර කරලා අලුතින් CSS කොටසක් අපි type කරනවා නම් එතනට යද්දි මේ semicolon එක දානවා right okay දැන් බලමු සර refresh කරලා මේක අපේ මේ Hackinglk YouTube text එක දෙගුණයක් විශාල වෙලා තියෙනවා right ඉතින් මේක තමයි සරලවම inline CSS කියන්නේ හැබැයි මේකේ විශේෂත්වයක් තියෙනවා ඒක තමයි දැන් ඔයා මෙතන එක tag එකකට විතරයි මේක use කරන්න මේ p tag එක මෙන්න මේ කොටසට විතරයි මේ CSS කොටස අදාළ වෙන්නේ මම වෙන paragraph tag එකක් open කරලා අපස්සර මෙතන type කරනවා www.hackinglk.com කියලා අපේ website URL එක right okay right මම මේක කළා මෙතනින් paragraph tag එක close කරගන්නවා okay අපි ඒක උඩින් head right paragraph tag එකක් විසම දාගමුකෝ okay දැන් මම මේක save කරලා මෙහෙ refresh කරපුවාම මේක සාමාන්‍ය normal text එකක් විදිහට තමයි තියෙන්නේ okay dot එක දාගමු right මෙතන සාමාන්‍ය normal text එකක් විදිහට තමයි තියෙන්නේ මේ උඩ තියෙන Hackinglk YouTube කෙනෙක් විතරයි මේ අදාළ CSS එක ගිහින් තියෙන්නේ. ඉතින් අපිට ගොඩක් වෙලාවට paragraph tag එක මාරු කරනවා නම් ඔක්කොටම CSS එක දෙනවා නම් අපිට ආපස්සට මේක copy එකක් කරන් මෙතනට paste කරලා එහෙම සෑහෙන දෙයක් කරනවා. ඉතින් ඒ වගේම අපේ code එක clean නෑ. right? ඒ හින්දා අපිට මේ inline CSS වලට internal CSS use කරන එක ගොඩක් වටිනවා. right? අපි දැන් කතා කරමු කොහොමද internal CSS use කරන්න කියලා. මම මේකට සම්පූර්ණයෙන්ම අයින් කරා මේ style කියන කොටස. right then සාමාන්‍ය normal text එකක් විදිහට තියෙනවා මේක right මම මේ කොටස පිටර උඩින් දාගෙන
ඕකේ මෙතනට මේක h1 tag එකක් විදියට දෙනවා right okay h1 tag එකක් විදියට දෙනවා ඒ වගේම මෙතන close කරන එක මෙතනට h1 tag එකක් විදියට දෙනවා right මම දැන් අපි මෙතන header section එකට ඇවිල්ලා අපි මෙතන තමයි අපේ inline internal CSS එක මෙතන හදන්නේ ඔයාලට ඕන තැනක මේක හදන්න පුළුවන් ඒනවට සම්මතයක් විදිහට අපි internal CSS එක code කරන්නේ මේ header section එක ඇතුලේ right okay මම මෙතනට ඒවල type කරනවා style කියලා type කරනවා ඒ වගේම style එක close කර ගන්නවා ඒකම right මේ දෙක අතර තමයි අපේ internal CSS ඔක්කොම ටික අපි type කරන්නේ අර example.com එකේ දැක්කා වගේ right මට මෙතන ස්ටයිල් කරන්න ඕනේ අපේ paragraph tag එක කියලා කියනවා. මෙතන paragraph tag එක ස්ටයිල් කරන්න ඕන නම් මම මෙතන p කියලා type කරනවා. type කරලා මෙතන සගල වරහන දානවා. right? දාලා ඊට පල්ලෙහාට ඇවිල්ලා මම මෙතන දෙනවා color කියලා දීලා මෙයාට දෙනවා green කියලා මම දෙනවා. right okay. green කියලා දෙනවා මේ color එක. ඒ වගේම අවසාන semicolon එකක් දාලා මේක close කරනවා. ඊට පස්සේ මම දෙනවා font size කියලා font size කියලා මම මෙයාට දෙනවා අපි දෙමු 150ක් වගේ right දීලා අපහම මේක semicolon එකක් දාලා close කරනවා close කරලා මෙතන paragraph tag එක අපි open කරා paragraph එකට කොහොමද details ටික එන්න ඕනේ කියලා ඒ වගේ මෙතන පල්ලෙහෙන් මේක close කරන්න ඕනේ ඒකට මම අවසර සගල වරහන දාලා මේක close කරගන්නවා right දැන් අපි පොඩ්ඩක් save කරලා බලමු refresh කරලා right දැන් අපිට බලා ගන්න පුළුවන් Hackinglk.com කියන එක header එකක් h1 tag එකකින් තියෙනවා ඒ වගේම Hackinglk YouTube කෙනෙක් green වලින් ඒ වගේම 150 විශාල වෙලා පෙන්නනවා අපි මෙතන පල්ලෙහෙන් තවත් paragraph tag එකක් අපි use කරොත් මේ විදිහට මෙතන මම use කරනවා නිකන් Facebook කියලා type කරමු right type කරාම අපේ paragraph tag එක මෙතන close කරගන්නවා close කරාම අපි save කරලා බලමු ඔතන අපිට මේ p tag එක use කරපු හැම තැනට මෙතන එකපාරක් දුන්න CSS එක apply වෙලා තියෙනවා. ඉතින් එහෙනම් ගොඩක් lazy වට main එකකදී ඔයාගේ main code එකට, ඒ කියන්නේ HTML code එකේ content එකට අපිට කිසිම අත තියන්න නැතුව අපිට වෙන මේක වෙනස්කම් කරන්න පුළුවන් මෙතන style section එක පාවිච්චි කරලා. ඒ වගේම මම මෙතන header section එකට ඇවිල්ලා h1 section එකේ පොඩි වෙනස්කම් ටිකක් කරනවා. right මම h1 කියලා type කරනවා. ඊට පස්සේ සගල වරහන දා ගන්නවා. ඊට පල්ලෙහාට ඇවිල්ලා මම මෙතනින් type කරනවා. color විදිහට මම දෙනවා blue කියලා දෙමු right ඒ වගේම මම මෙතනින් font size එක විදිහට දෙනවා right මම මෙතනින් font size එක විදිහට දෙනවා 175ක් විදිහට right අපේ ඔෆ්සල මේක සගලවරහන දාලා මෙතනින් ඉවර කරගමු මේ කොටස right okay අපි මේක save කරලා බලමු right දැන් අපිට බලන්න Hackinglk කියන එක 175ක් කුඩා වෙලා h1 tag එකකට තියෙනවා ඒ වගේම ඉතුරු දෙක 150ක් විශාලලා paragraph tag එක කොළ පාටින් තියෙනවා right ඉතින් මේ දෙක තමයි internal CSS වගේම inline CSS වල වෙනස තියෙන්නේ right අපි තාම ඉස්සරහට කතා කරගෙන යමු මේකෙන් ඔයාලට තවත් ගොඩක් දේවල් කරන්න පුළුවන් CSS වල තාම තියෙන ගොඩක් ලස්සන වැඩ කරන්න පුළුවන් දේවල් ඒක ගැන අපි කතා කරමු එහෙනම් ඉතින් තාමත් එකතු නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න right මම හරි ප්‍රශ්නයක් තියෙනවා ඔයාලට පුළුවන් comment section එක use කරන්න right අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු